හරි අයිබෝන් ක්ලිප් එක ගනවල හැමෝම ලර්න් චතු YouTube channel එකත් එක්ක. ඉතින් අද මම පොඩි review එකක් කරන්න හිතුවා. ඒ තමයි headphone එක ගැන. ඔයා දන්නවා hand free එක සහ headphone එකක් අතර ලොකු වෙනසක් තියෙනවා. මොකද hand free එක වගේ නෙවෙයි headphones කොච්චර වෙලා පාවිච්චි කරත් අපේ කරන්ට කිසිම අවස්ථාවක් එන්නේ නැහැ සහ sound quality එකෙත් ගොඩක් ලොකු වෙනසක් තියෙනවා. ඉතින් මම අද ඔයාට හොඳම brand එක headphone එකක් ගැන review කරන්න යන්නේ. ඒ තමයි Awei brand එක. ඉතින් Awei brand එකේ latestම design එකක් ගැන latestම product එකක් ගැන තමයි review කරන්නේ. අපි බලමු unbox කින් ඊට කලින් මම පොඩ්ඩක් ඔයාලට කතා කරේ headphone එකක් purchase කරන එකේ තියෙන වාසිය. ඉතින් ඔයා music අහන කෙනෙක් නම් එහෙම නැත්නම් meditation වගේ මොකක් හරි ගොඩක් හොඳ sound quality එකකින් ඔයා audio අහනවා නම් ඔයාට මේ ගොඩක් වැදගත් වෙයි. මොකද මේක bluetooth headphone එකක් ඔයාට ඕන headphone jack එකත් එක්ක use කරන්න පුළුවන්. එහෙම නැත්නම් bluetooth හරහා පාවිච්චි කරන්න පුළුවන්. මීටර් 10ක් දුර මේකේ bluetooth connection එක තියෙනවා. ඉතින් ගොඩක් හොඳ product එකක්. මම මේක purchase කරේ C-Mart Plus එකේ. මම පළල description එකේ links එකම දාලා තියෙනවා. ඔයාට කැමති නම් ගිහිල්ලා බලන්න පුළුවන්. වැඩි විස්තර තියෙනවා සහ එතනින්ම online purchase කරන්න පුළුවන්. දවසක් වගේ ඇතුළත උපරිම දවස් දෙකක් ඇතුළත ඔයාගේ ගෙදරට මේ product එක ගන්න පුළුවන්. free shipping තියෙනවා. ඔයාට ගෙදරට ගෙන්න ගන්න අමතර ගාණක් ගෙවන්න ඕනෙත් නෑ. ඒ වගේම company warranty එකත් එක්ක original Awei product එක. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වෙන review එකට. ඊට කලින් මතක් කරමු මතකයි දුවේ ලර්න් චතුස් channel එක subscribe කරන්න. මේ product එක දැනවත් පාවිච්චි කරන්න වාරම් වාගේ comment එකක් දාන්න සහ notifications button එක on කරලා තියාගන්න. එහෙනම් අපි යමු unboxing එකට Awei headphone එකේ. හරි ඉතින් මේ විදිහට තමයි ඔයාට Awei A770BL wireless stereo headphone එක බලාගෙන පුළුවන් ඉන්නේ box එක. ඉතින් box එකේ වැදගත් දේවල් ටිකක් තියෙන අපි ඒ ටික බලලා ඉමු. ඔයාට පේනවා ඇති මෙතන තියෙන Bluetooth version 5 එක. ඒ වගේම use Bluetooth to aux connection කියලා තියෙනවා. superior bass sound කියලා තියෙනවා. handsfree කියලා තියෙනවා. ඒ වගේම foldable and portable design කියලා තියෙනවා. එයාලා QR code එක මෙතන බලා ගන්න පුළුවන්. මේක තියෙනවා මෙතන steps 4ක් මේ කොහොමද fold කරන්නේ. මේ headphone එක කොහොමද හරියටම නවන්නේ කියලා. ඒ වගේම box එකේ පැත්ත බැලුවොත් ඔයාලට specifications බලාගන්න පුළුවන්. Bluetooth specifications Bluetooth version 5. ඒ වගේම standby time එක පැය 100ක් තියෙනවා. talk time එක පැය 13ක් පැය 15ක් අතර. music play time එක බලාගන්න පුළුවන් පැය 12ක්. charging time එක පැය 2ක්. ඒ වගේම charging voltage එක බලාගන්න පුළුවන්. battery capacity එක 300 mAh කියලා තියෙනවා. ඒ වගේම transmission distance එක මම කලින් කිව්වා මීටර් 10ක් කියලා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි box එකේ බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක කලර්ස් දෙකකින් ඔබ බලන්න පුළුවන් black එකයි grey එකයි. ඉතින් මම දැන් තියෙන්නේ black එක. අපි බලමු මේක unboxing කරලා මොනවද මේ box එක ඇතුළේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. right මම මෙන්න මේ විදිහට Awei එකයින් කරනවා. එතකොට බලා ගන්න පුළුවන්. Awei headphone එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ඔයාට මේක මේ විදිහට දිග හරින්න පුළුවන්. Awei brand logo එක තියෙනවා. ඒ වගේම මෙතන ඔයාලට button key බලා ගන්න පුළුවන්. power button එක තියෙනවා. volume up down සහ call cancellation button එක බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙතන headphone jack එක තියෙනවා, mic එක තියෙනවා. ඒ වගේම charging point එක, ඒ වගේම TF ඔයාට memory card එක ඇතුළත් කරලා සින්දුව ඇහිීමේ හැකියාවක් තියෙනවා. මේ button එක බුවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් power on වෙන හැටි. ඔයාට දැන් ඇහෙන්නේ නැති power on කියලා sound එක එනවා. ඒ වගේම මෙතන blue light එක indicate කරනවා. ඉතින් ඔයාලට මේක bluetooth හරහා වගේ phone එකට ලේසියෙන්ම connect කරගන්න පුළුවන්. මම දැන් මේ power off කරනවා. right මේ පොඩ්ඩක් පැත්තකින් තියන බලමු box එකේ තාමන තියෙන්නේ කියලා. right අපිට මෙන්න මේ විදියට අපි මේක බලවගමු. right මෙන්න මේ විදිහට අපිට 3.5 mm headphone jack එක බලා ගන්න පුළුවන්. ඔයාට ඔයාගේ මේ phone එකට use කරන්න පුළුවන්. ඒ වගේ laptop ඕන device එක use කරන්න පුළුවන් මේ jack එක. ඒ වගේම තවත් බැලුවොත් එහෙම අපිට user guide එකක් තියෙනවා. ඒක මම පොඩ්ඩක් පැත්තකින් තියන්නම්. සහ මේක බැලුවොත් එහෙම right මෙන්න මේ විදිහට තමයි charging cable එක බලාගන්න පුළුවන් වෙන USB cable එකක් තියෙන. ඉතින් මෙන්න මේ දේවල් තමයි මූලික වශයෙන්ම මේ Awei headphone එක box එකත් එක්ක අපිට ලැබෙන්නේ. ඉතින් ගොඩක් හොඳ product එකක් මේක. ගොඩක් හොඳ sound quality එකක් තියෙන මම සතියක් විතර දැනට use කරා. ඉතින් C-Mart Plus එකෙන් ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. දැම්ම පළට description එකේ සහ comment box එකේ මම link එක දාන්න. අනිවාර්යෙන් යන්න ගිහිල්ලා order කරගන්න. මොකද රුපියල්
අපිට මේක මේ වගේ රුපියල් 10000ට හෙඩ්ෆෝන්ස් බලා ගන්න පුළුවන්. ඒත් ඔරිජිනල් ඒවා නෙවෙයි මේ වගේ කම්පැනි වොරන්ටි එකක් එක්ක මම රෙකමන්ඩ් කරනවා ඔයාලට බලන්න නැතුව. ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙන ඔරිජිනල්ම Awei හෙඩ්ෆෝන් එකක් ගන්න ඕන C+ එකකින්ම ගන්න කියලා. ඉතින් අදට මම මේ වීඩියෝ නවත්තනවා. ඔයාලට මේ හෙඩ්ෆෝන් එක ගැන මොන ප්‍රශ්නයක් තියෙනවා නම් සහ වෙනත් මොනවා හරිම ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් අදට මේ වීඩියෝ නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.